අද ඉතින් මැයි පළවෙනිදා. ඉතින් ඕගොල්ලන්ට කියන්න ඕන දෙයක් තමයි මැයි පළවෙනිදා අපි ඔක්කොම මිනිස්සු වැසියෙන් අපිට ඉන්න ඕන. දැන් අපිට තියෙන්න ඕන ආගමක්. අපි කතෝලික, බුද්ධ ආගම, ඉස්ලාම්, දෙමළ, ඒ ජනතාව ඔක්කොම ඉන්න ඕන අපි ශ්‍රී ලංකාවේ. එයාලට කෝවිල්, පල්ලි, මුස්ලිම් පල්ලි, සිංහල පල්ලි, බයිබල්, බුද්ධ ආගම, ඒ වගේ ජාති තියෙනවා. ඒ තියෙන නිසා තමයි එක පක්ෂයක් තියෙන්න ඕන. අපි එක්කෙනෙක්ට එක පක්ෂයෙන් තමයි අපි ඉදිරියට යන්න ඕනේ. අද මැයි පළවෙනිදා කම්කරු දිනේ. ඉතින් කම්කරුවන්ට ඇත්තටම මේ වගේ දෙයක් පවත්වනවට ඇත්තටම සතුටු වෙනවා. ඉතින් මම මේක ඉවරලා ඔයාලට මේ සතුටින්.